ආයිබෝවන් සුබ සතියක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා සියලු දෙනාටම. ඉතින් සතියකට වීඩියෝ දෙකක් අරගෙන යනවා කියලා පොරොන්දු වුණත් දැන් මං නැවත කාර්යබහුල වුණා. ඉතින් ඒ නිසා ඔයාලට වීඩියෝස් දෙකක් අරගෙන එන්න අපහසු වුණා. නමුත් කොහොම නමුත් බලාපොරොත්තු වෙනවා සතියකට එක වීඩියෝ එකක් හරි අරගෙන ඔයගොල්ලෝම බලන්න එන්න. ඉතින් ඔන්න හැම දෙනෙක්ටම තියෙන ප්‍රශ්නයක් තමයි අපි මූණ සුදු වෙන්න ඕනම දෙයක් අපිට කරන්න පුළුවන්, ෆේෂියල් කරන්න පුළුවන්, ක්‍රීම් වර්ග ගන්න පුළුවන්, ඒ වගේම ස්වභාවික සත්කාර කරන්න පුළුවන්. ඒත් හුඟ දෙනෙක් අහන දෙයක් තමයි මේ කකුල් වලට, එතකොට අත් දෙකට, එහෙම නැත්නම් මුළු ශරීරයම එකම පැහැයක් කරගන්න දෙයක් කියලා දෙන්න කියලා. ඉතින් ඒකෙදි නම් ගොඩක් අපි ප්‍රතිකාර කළ යුත්තේ සහ සැලකිලිමත් විය යුත්තේ අපි කන බොන දේවල් සහ විටමින් වර්ග සම්බන්ධව තමයි. කොහොම නමුත් මුළු බොඩි එකම එහෙම නැත්නම් ශරීරයම එකම පැහැයක් කරගන්න පුළුවන් විටමින් C serum එකක් ගැන තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ serum එක කැමති නම් මූණටත් පාවිච්චි කරන්න. නමුත් මම මේක ඔයගලොන්ට ගන්න කියලා රෙකමන්ඩ් කරන්නේ නම් ඇඟට. එහෙනම් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මෙතනදි මට අවශ්‍ය වෙනවා ඇලෝ වේරා. මම ඇලෝ වේරා මෙතෙන්දි බ්ලෙන්ඩ් කරගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට මතක ඇති අපි කලින් සිරම් එකක් හැදුවා. ඉතින් ඒකෙදිත් අපි මේ විදිහට බ්ලෙන්ඩ් කරගත්තා. මේ තියෙන්නේ බ්ලෙන්ඩ් කරාට පස්සේ එන පෙන ටික. ඒක ටික වෙලාවක් යද්දි නැති වෙලා ජූස් එක එනවා. ඊට පස්සේ විටමින් E ටැබ්ලට් එකක් අපිට ඕන වෙනවා. මේ තියෙන්නේ මම පාවිච්චි කරන විටමින් C එක. ඉතින් අපි බලමු මේක හදනකොට මම වැඩි විස්තර කියන්නම්. ඒ වගේම ඔලිව් ඔයිල් අවශ්‍ය වෙනවා. ඊට පස්සේ අපිට ක්‍රීම් දාගන්න මේ වගේ එකක් ඕන වෙනවා. අපේ ක්‍රීම් එක දාගන්න. මේ තියෙන්නේ මම පාවිච්චි කරන විටමින් C එක. මේක ගැන මම හැඳින්වීමක් කරන්නෙත් නැහැ. මම විටමින් C ගැන අද කතා කරන්නෙත් නැහැ. මොකද මම විටමින් C ගැන සම්පූර්ණ විස්තරයක් කරලා වීඩියෝ එකක් කරා. ඔයගලන්ට පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් එකට ගිහිල්ලා ඒ වීඩියෝ එකේ ලින්ක් එක ගන්න. මම මුලින්ම කරන්නේ මේ විටමින් C ටැබ්ලට් දෙක මේ වගේ දාලා මේක හොඳට කුඩු කර ගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති මේ කුඩු කරගත්ත විටමින් C ටැබ්ලට් දෙක. මුලින්ම අපි මේකට එකතු කරගන්නවා විටමින් E. ඉතින් ඔයාලා දන්නවනේ විටමින් E කියන්නේ සමේ වියලි බව නැති කරලා සම පැහැපත් කරන විටමිනයක්. අපි ගොඩාක් වෙලාවට ස්වාභාවික ක්‍රීම් වලදී මේ විටමින් E එකතු කරගන්නවා. ඊට පස්සේ අධික වියලි ගතිය නිසානේ අපේ මේ සමේ ගොඩක් ප්‍රශ්න ඇති වෙන්නේ. ඉතින් ඒකට හොඳම විසඳුමක් තමයි ඔලිව් ඔයිල් කියන්නේ. ඉතින් මම ඔලිව් ඔයිලුත් මේකට එකතු කරගන්නවා. ගොඩක් වෙලාවට මගෙන් අහනවා මේ කකුල් වල කොරළ තත්ත්වයන් සම්බන්ධව ඒවට කරන්න පුළුවන් ප්‍රතිකාරයක් කියන්නේ කියලා. ඉතින් ඒකටත් ගොඩක් හොඳයි මේ සිරම් එක ඔයගොල්ලන්ට පිරිසිදු කරලා ඉවර වෙලා ආලේප කරගන්න පුළුවන්. දැන් අපි මේ ටික මුලින් හොඳින් කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි දැන් එකතු කරගන්නවා අපේ විටමින් C එක. ඔයාලා පාවිච්චි කරන බොඩි ක්‍රීම් එක හොඳ ප්‍රමිතියක් යටතේ තියෙන බොඩි ක්‍රීම් එකක් නම් ඒකට උනත් විටමින් C එක එකතු කරගත්තට ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ පෙන වගේ එන්නේ විටමින් C වල තියෙන ඇසිඩ් ගතිය නිසා. ඒක සාමාන්‍ය දෙයක්. ටික වෙලාවක් යද්දි මේක සාමාන්‍ය ක්‍රීම් එකක් ගන්නට, ඒ කියන්නේ සිරම් එකක් ගන්නටපත් වෙනවා. මේ පෙන දදා එන්නේ අර ඇසිඩ් ගතිය. කිසිම අහිතකර ද්‍රව්‍යයක් මේකේ නැහැ. ඔයගොල්ලන්ට කිසි බයක් නැතුව විශේෂයෙන්ම ගැබිනි කාන්තාවන්ට උනත් ප්‍රශ්නයක් නැහැ. මොකද මම දැක්ක කමෙන්ට්ස් වල අහලා තියෙනවා අක්කේ මේවා අපි පාවිච්චි කරාට කමක් නැද්ද කියලා. ඉතින් එහෙම අයට කිසි ප්‍රශ්නයක් නැහැ පාවිච්චි කරන්න. කිසිම අහිතකර දෙයක් නැති නිසා.
දැන් බලන්න ඉස්සෙල්ලා වගේ නෑනේ. මේ වගේ ඔයාලට පුළුවන් තියාගෙන පාවිච්චි කරන්න. මේක ෆ්‍රිජ් එකක දාන්න අවශ්‍ය වන්නේ නැහැ. සතියක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති මගේ අත ටිකක් වියලි ගතියෙන් යුතුයි. ඒකට හේතුව තමයි ටිකක් සීතල ගතිය වැඩි. අපි කුස්සිවල වැඩ කරනකොට නිතර සබන් එහෙම අල්ලන නිසා, නිතර සේදෙන නිසා, විශේෂයෙන්ම උණු වතුර නිසා අපේ සම ගොඩක් අත්වල අවපැහැයට ලක් වෙනවා. ඉතින් මේ වගේ සිරම් එකක් ගාලා හැමදාම රාත්‍රියේදී පොඩි මසාජ් එකක් කරලා නිදා ගන්න පුළුවන් නම් ඉතාමත්ම හොඳයි. කහපාට සමකට ආස කෙනෙක්ට ඉතාමත් හොඳයි මේ විටමින් C බොඩි සිරම් එක. ඉතින් මේ සිරම් එක මුළු බොඩි එකටනේ ඉතින් අපිට ලස්සනට කකුල් දෙකෙත් ගාන්න පුළුවන්. කකුල් දෙකෙත් එතන ආරක්ෂා කරගන්න විලුඹු පැලිලා නම් ඔයගොල්ලන්ට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතාමත් හොඳයි. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. පහුගිය දවස්වල චුට්ටක් හිත රිදෙන දේවලුත් සිද්ධ වුණා. ඒ තමයි මම ඉදිරිපත් කරපු මගේ කෙරටින් ට්‍රීට්මන්ට් එක සහ මේ වගේම මම හදපු ග්ලිසරින් නයිට් සිරම් එක. ඉතින් ඒ විදියටම බොහෝ දෙනෙක් ඒක පත්තරවල සහ විවිධ බියුටි පේජ් වල පළ කරලා තිබ්බා. ඉතින් සමහරව වැරදි වැටහීමක් ගන්න ඇති මේ මගේ දේවල් හොරකම් කරනවට මම කෑ ගහනවා කියලා. ඉතින් ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. පොඩ්ඩක් හිත රිදුන එක විතරයි උනේ. මොකද මේ දේවල් මම ගොඩක් ආසාවෙන් ඔයගොල්ලන්ට කියලා දෙන දේවල්. ඉතින් වෙන කෙනෙක්ගේ නමක් එක්ක මේ දේවල් යද්දී මට ඇත්තටම දුක හිතුණා. කිසි ප්‍රශ්නයක් නැහැ. මේ වගේ ස්වභාවික දේවල් අපි සමාජගත කරන්න ඕන. මොකද දැන් මේ ඇති වෙලා තියෙන ප්‍රශ්නත් එක්ක ගොඩක් පාවිච්චි කරන්න නුසුදුසු දේවල් වෙළඳපොලේ තියෙනවා. ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ ඒ ගැන. මේ දේවල් තමයි අපි පාවිච්චි කළ යුත්තේ. මේ දේවල් තමයි අපේ තරුණ පරම්පරාවට අපි පොළඹවා ගත යුත්තේ ස්වභාවික දේවල් පාවිච්චි කරන්න. ඉතින් ඒ ගැනත් සඳහන් කරන්න හිතුණා මේ අවස්ථාවේදී. එහෙනම් ලබන සතියේ තවත් වැදගත් වීඩියෝවක් එක්ක එකතු වෙන්න ඕන. ඒ වගේම කියන්න ඕන පහුගිය දවස්වල ඇතිවෙච්ච කාර්යබහුලත්වයත් එක්ක ඔයගොල්ලන්ගේ මැසේජ් වලට රිප්ලයි කරන්න ටිකක් අමාරු වුණා. කොයි මොහොතක හරි රිප්ලයි කරනවා. ඉතින් ඒකත් බලාපොරොත්තු වෙන්න කියලා ඉල්ලා සිටිමින් ලබන සතියේ තවත් වැදගත් වීඩියෝවක් එක්ක එකතු වෙමු.